සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම FaucetPay එකේ ඉඳන් withdraw එකක් අපි දානකොට transaction වල fee එක ටිකක් වැඩි කරලා තියෙන්නේ සැර fee එකක් දැන් තියෙනවා. ඔයාලට ඩොලර් 13ක් withdraw කරොත් ඔයාගේ USDT වලින් ඔයාට ඩොලර් 13ක් දානකොට USD 8ක fee එකක් ගිහිල්ලා ඩොලර් 5ක් ඔයාට හම්බ වෙනවා. එතකොට මම අද කතා කරන්න යන්නේ ඔයාගේ FaucetPay එකෙන් ඔයාගේ වෙනත් wallet එකකට withdraw එකක් ගන්න ඕන ලේසිම cryptocurrency එක හඳුන්වලා දෙන්න. ඒ වගේම මේක හරහා ඔයාට ඉතාමත් අඩු ෆී එකකින් ට්‍රාන්සැක්ෂන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේක කන්වර්ට් කරලා ඊට පස්සේ USDT වලට දාගන්නත් පුළුවන්. හරි මේක තමයි ලේසිම දේ. නැත්නම් Tether TRC20 wallet එකක් හරහා Binance එකකට දැම්මොත් එම ලොකු ෆී එකක් කියනවා. ඉතින් මේ TRX Tron නෙට්වර්ක් එක ඇතුළේ ඉතින් අද අපි කතා කරන්නේ මේකට ආදේශකයක් විදියට ඔයාලට පුළුවන් USDT වලින් ට්‍රාන්සැක්ෂන් කරන්න නැතුව ඒක කන්වර්ට් කරගෙන ඊට පස්සේ ඔයාලට USDC වලින් මේ ට්‍රාන්සැක්ෂන් එක යවා ගන්න. මේක තමයි අද වීඩියෝ එක. මේක ගොඩක් ලේසියෙන් අඩු ෆී එකකින් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 0.3ක වගේ ට්‍රාන්සැක්ෂන් ෆී එකක් තමයි USDC ට්‍රාන්සැක්ෂන් එකකදී කැපෙන්නේ. අද අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඔබත් ලංකාවේ අංක එකේ ස්ක්‍රීන් නෙට්වර්ක් පර්ෆෙක්ට් මනි ට්‍රාන්සැක්ෂන් සර්විස් එකත් එක්ක එකතු වෙන්න ඩොලර් 10 ඉඳන් සියලුම ඩිපොසිට් ඔබට ලබා ගන්න පුළුවන්. තිරේ තියෙන WhatsApp නම්බර එක කරා එකතු වෙන්න පුරා වසර 5කට වැඩි අඛණ්ඩ සේවාව සහිත ලංකාවේ අංක එකේ සර්විස් එක. හරි මගේ යාළුවනි, ඊට කලින් මම ඔයාලට withdraw option වලදී පෙන්නන්නම්. ඔයාලගේ USDC currency එක හරහා transaction එකක් දානකොට වෙනත් wallet එකකට කැපෙන fee නම්බරන් ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට ඩොලර් 13ක් send කරොත් එහෙම ඔයාලට 12.7ක USD ප්‍රමාණයක් හම්බ වෙනවා. 0.3ක USDC fee එකක් කැපෙනවා. මේක ගොඩක් ලේසිම විදිය තමයි මේ withdraw කරනකොට FaucetPay එකේ ඉඳන් ඔයාගේ Binance එකට ඊට පස්සේ Binance එකට USDC coin එක හරහා transaction එක අරන් ඒක convert කරගන්න පුළුවන්. එතකොට සෑහෙන්න අඩු වියදකමකින් වැඩේ කරගන්න පුළුවන්. නැත්නම් අර TRC20 මොනවද අපි දන්න විදිහට USDT වලින් transaction එකක් කරලා ලොකු fee එකක් කැපෙනවට වැඩිය මේ හරහා කරගන්න මේක ලේසි. USDC හරහා අපි බලමු deposit withdraw එකක් කොහොමද යවා ගන්න කියලා අපේ Binance එකට. හරි මම ඔයාලට පෙන්නන්නම් අපේ Binance එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන Binance එකේ තියෙනවා currency විශාල ප්‍රමාණයක්. එතකොට අපිට මෙතන යන්න තියෙන්නේ අපේ wallet එකේ ඩිපොසිට් වලට අපි යනවා. ඉක්මනටම ඩිපොසිට් එකට ගිහිල්ලා අපි බලමු මොකද්ද නෙට්වර්ක් එක කොහොමද අපි කරන්සි එකක් සිලෙක්ට් කරගන්නේ කියලා. ඔයාලට මේක මොබයිල් ෆෝන් එකෙමුත් ඩිපොසිට් ඔප්ෂන් එකේ බුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. මෙතන ඩිපොසිට් ක්‍රිප්ටෝ කියන එක බලන්න. බුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා සිලෙක්ට් කොයින්. එනේ කොයින් එකට අදාළ නම තමයි මෙතනින් ගහන්න තියෙන්නේ. මම දැනටමත් USDC කොයින් එක තමයි සිලෙක්ට් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ නෙට්වර්ක් එක මෙතනින් අහනවා. සාමාන්‍යයෙන් ඔයාට ලේසිම විදිහ තමයි ඔයාගේ FaucetPay account එකේ ඉඳන් Binance එකට withdraw එකක් ගන්නකොට මෙන්න මේ නෙට්වර්ක් එක සිලෙක්ට් කරගන්න එක. මේක Solana නෙට්වර්ක් එකකින් තමයි transaction එක දාන්නේ. එතකොට ඔයාට සාමාන්‍යයෙන් මෙතනදී USDC currency එකකින් ඔයාට මේක ගන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම USD සාමාන්‍යයෙන් 0.01 ඉඳන් USDC currency එක මෙතනින් එවන්න පුළුවන්. මෙතනට ගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ wallet ID එක wallet address එක කිව්වොත් මේක නිවැරදි. මේක copy කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ FaucetPay එකට ඇවිල්ලා මෙතනින් link කරන්න පුළුවන් ඔයාගේ wallet address එකක්. එතනින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන link address තියෙනවා. මෙතනින් ගියාට පස්සේ ඔයාට select කරගන්න පුළුවන් coin එක USDC. මෙතනින් දාගන්න ඔයාගේ wallet address එක. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් මෙතනට දානවා නම් ඔයාට නමක් දෙන්න පුළුවන්. ඔයා කැමති නමක් මෙතනින් name label කියන තැනින්. ඉතින් හොඳම දේ තමයි ඔයාට භාවිතයට පහසු වෙන්න ඔයා මෙතනින් අනිවාර්යෙන් name එකක් දීලා තියාගන්න. ඒක ලේසි. එතකොට deposit එකක් ඔයා ඔතනින් withdraw එකක් දානකොට ඔයාට මෙන්න මේ විදිහට අපි දාලා බලමු. මෙතනින් මොකක් හරි name එකක් type කරනමයි USDC Binance හරි මොකක් හරි දාගෙන තියාගන්න. එතකොට ඔයාලට ලේසි. ඊට පස්සේ මේක link කරාට පස්සේ මේක save වෙනවා. ඊට පස්සේ අඩු fee එකකින් ඔයාලට පුළුවන් withdraw එක දාගන්න. ඉතාමත් ලේසියි. මම අද withdraw එකක් ගත්තා. එතකොට මට USDC වලින් තමයි withdraw එක කරගත්තේ. ඩොලර්ස් 15ක් වගේ තිබ්බා මගේ. එතකොට ඩොලර් මේ තියෙන්නේ ලැබුණ amount ටික තියෙනවා ඔයාලට. ඉතින් ගොඩක් ලේසිම විදිහ තමයි මේක ඔයාට සාමාන්‍යයෙන්
USDC හරහා ඔයාගේ සම්පූර්ණයෙන්ම වොලට් එකට ගන්න පුළුවන් මේක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක කන්වර්ට් කරගෙන ඔයාට යූස් කරන්න. මේක ගොඩාක් ලේසිම විදිය තමයි සාමාන්‍යයෙන් අපි මේක කන්වර්ට් කරාට පස්සේ ඔයාට මේක USDC කරන්සි එක ඔයාට USDT වලට කන්වර්ට් කරන්න පුළුවන් අඩු ෆී එකක් පාවිච්චි කරලා. ඊට පස්සේ ඔයාට ඒක ඔයාගේ Tron network එකේම Tether USDT 20 හරහා පාවිච්චි කරන්න පුළුවන්. කිසි කරදරයක් නැහැ. මේක තමයි හොඳම විදිහ ඔයාගේ තියෙන FaucetPay එකේ සල්ලි withdraw කරේ නැත්නම් ඔයාගේ තියෙන transaction Binance එකට යවා ගන්න ලේසිම විදිහ තමයි crypto මෙන්න මේ methods එක හරහා පාවිතා කරන්න. තාමත් ලේසි අඩු ෆීකින් ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. හරි මගේ යාළුවනේ වීඩියෝ එක හොඳ නම් like එකක් comment එකක් දාගෙන යන්න. ඒ වගේම අපිට subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක. ගිහින් නම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.